Hi everyone, welcome back to my YouTube channel. ඉතින් කාලෙකට පස්සේ තමයි මම මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එන්නේ. ඉතින් පහුගිය මාසේ, ඒ කියන්නේ මාර්තු මාසේ අන්තිම අපි ඩෙන්මාර්ක් ඉඳලා ලංකාවට ආවා. අප්‍රේල් වලට, ඒ කියන්නේ අප්‍රේල් අවුරුද්දට අපේ පවුලේ කට්ටියත් එක්ක ඉන්න ඕන කියලා හිතලා. ඩෙන්මාර්ක් ඉඳලා ලංකාවට ආපු අපේ ජර්නි එකේ පොඩි වීඩියෝ ක්ලිප්ස් කීපයක් මම ගත්තා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. මොකද මම දැකලා තියෙනවා ගොඩාක් වීඩියෝස් තියෙනවා කට්ටිය එක එක රටවල් වලට ෆ්ලයි කරන විදිහ, එතකොට යාළුවගේ හෝම්ලෑන්ඩ් එකට ෆ්ලයි කරන විදිහ එහෙම ඒ ෆ්ලයිට් එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගතිපු ඒවා. ඉතින් මටත් හිතුණා එහෙම දෙයක් කරලා බලන්න ඕන කියලා. Jeg skal bede alle passagerer om at huske tasker og bagage og andre personlige ejendele og begynde at trække mod udstillingsdørene, da toget det skal tømmes. මේ සැරේ අපි ෆ්ලයි කරන්න සිලෙක්ට් කරගත්තේ ටර්කිෂ් එයාර්ලයින්. ඒකට රීසන් එකක් තියෙනවා. ඒ ගැන මම ඔයාලට මේ වීඩියෝ එකේ ඉස්සරහට යද්දි කියන්නම්. මේ දවසේ අපේ ඩිපාර්චර් ටයිම් එක තිබුණේ උදේ 10 ගානකට ඩෙන්මාර්ක් වල මේන් ඉන්ටර්නැෂනල් එයාපෝට් එක කෝපන්හේගන් එයාපෝට් එකෙන්. ඉතින් අපි ඉන්නේ කෝපන්හේගන් වෙන නිසා අපිට සිද්ධ වුණා ගෙදරින් ටිකක් විතර උදෙන් එන්න එයාපෝට් එකට. දැන් අපි එයාපෝට් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ තමයි ඩෙන්මාර්ක් වල තියෙන මේන් ඉන්ටර්නැෂනල් එයාපෝට් එක. සාමාන්‍යයෙන් වෙනදට අපි මේ එයාපෝට් එකෙන් නම් ෆ්ලයි කරන්නේ ගෙදර ඉඳන් එයාපෝට් එකට එන ට්‍රේන් එක බුක් කරන්නේ ලොකු ටයිම් ගැප් එකක් තියලා. ඉතින් ඒක නිසා අපිට ටයිම් එක ගොඩාක් ඉතුරු වෙනවා. මේ සැරේ අපි හිතුවා ට්‍රේන් එක බුක් කරද්දී ටිකක් ළඟ ටයිම් එකක් දාලා බුක් කරන්න ඕනි කියලා. ඒකත් එක්කම අපි මෙතෙන්ට යනකොට ෆ්ලයිට් එකේ ඩිපාර්චර් ටයිම් එකත් වෙනස් කරලා තිබුණා. ටයිම් එක ඉස්සරහට අරන් තිබුණා. ඉතින් අපි දෙන්න තමයි ෆ්ලයිට් එකට අන්තිමටම බෝඩ් උනේ. අවුලක් උනේ නැහැ. කොහොම හරි ෆ්ලයිට් එක නම් මිස් උනේ නැහැ. Oh, you're very lucky, I swear. Çift tarafından telefonları cihazlarınızı şu moduna alınız. Şu modu özelliği bulunmayan telefon ve diğer elektronik cihazlarınızı kapatınız. Kalkış ve iniş öncesi elektronik cihazlarınızı güç ünitesinden çıkarsınız. Akıllı telefon ve tablet ඩෙන්මාර්ක් ඉඳලා ලංකාවට ඩිරෙක්ට් ෆ්ලයිට්ස් නැහැ. හැම එයාර්ලයින් එකකම ට්‍රාන්සිට් එකක් තියෙනවා. ඉතින් මේ ටර්කිෂ් එයාර්ලයින් නිසා මෙයාලගේ ට්‍රාන්සිට් එක තියෙන්නේ ඉස්තාන්බූල් වල. මට මතක විදිහට මේ ෆ්ලයිට් එකේ ඩියුරේෂන් එක පැය 3:00මාරක් හෝ 4ක්. මේ වීඩියෝ එකේ තව ඉස්සරහට යන්න කලින් කියන්න ඕන දෙයක් තමයි මගේ මේ වීඩියෝ එකේ වැඩිපුරම තියෙන්නේ මෙන්න මේ වින්ඩෝ එක හරහා ගත්ත වීඩියෝස්. මොකද මම හරිම ආසයි මේ වින්ඩෝ එකෙන් පේන view එකට. ඉතින් මට වින්ඩෝ සීට් එකක් හම්බෙන හැම වෙලාවකම ඒක මගේ ෆස්ට් ටයිම් කියලා හිතාගෙන මෙතනින් වීඩියෝස් ගන්න එක තමයි කරන්නේ.
එකමාරක් තිස්සේ කරන්න දෙයක්කුත් තියෙන්න ඕන නිසා මම ෆිල්ම් එකක් දාගත්ත බලන්න. දැන් නම් මට මතක නැහැ මොකක්ද ඒ ෆිල්ම් එක කියලා. මෙන්න මේක තමයි අපේ ෆස්ට් ෆ්ලයිට් එකේදී හම්බුණු මීල් එක. හේතුවක් නම් දන්නේ නැහැ. හැබැයි ෆ්ලයිට් එක යනකොට මේ හම්බෙන මීල් එකට මං හරි ආසයි. මේක කන්න මං හරිම කැමතියි. අපි ෆ්ලයි කරපු දවසට කලින් දවසේ ටිකක් රෑ වෙනකම් වැඩ කරපු නිසා දෙන්නම හිටියේ හුඟක් මහන්සියෙන්. ඉතින් ෆ්ලයිට් එකේ නිදාගන්න try කරා. හැබැයි නිින්ද ගියේ නැහැ. කොහොම හරි මේ පැය 3:00මාර ගෙවා ගන්න එක එක විකාර වැඩත් කරා. From the in-seat power supply and safely stowed. If available, your personal screen and handset must be stowed properly and reach your safety card in your seat pocket carefully. Thank you. Flight mode feature must be turned off. මේ වෙලාවේ ෆ්ලයිට් එක ලෑන්ඩ් කරන්න කිට්ටුයි. බලන්නකො උඩ ඉඳන් බැලුවම ටර්කි පේන්නේ කොයි විදිහටද කියලා. ටර්කි වල අපි දැකපු ලස්සන view එකක් තමයි මෙන්න මේක. ඉතින් ඈතින් ලේක් එකක් තියෙනවා. ඒ ලේක් එක වටේට කොළ පාටින් ගස් වලින් වට වෙලා තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. හරිම calm view එකක්. ඉතින් මේ view එක දැකලා ටිකක් විතර ඉස්සරහට යනකොට දකින අනිත් view එක බලන්නකෝ. ටර්කි වල ඉස්තාන්බූල් අංකාර වගේ සිටිස් උඩින් ෆ්ලයි කරනකොට දකින්න ලැබෙන නෝමල් view එකක් තමයි මේ. ඉතින් ගෙවල් apartments එහෙම closely pack වෙච්ච view එකක් තමයි තියෙන්නේ. අපේ මේ ෆ්ලයිට් එක ලෑන්ඩ් කරලා පැය භාගයක් විතර ඇතුළට වෙලා ඉන්න වුණා. ගේට් එකක් අවේලබල් නැතුව. කොහොම හරි දැන් නම් ඉන්නේ ඉස්තාන්බූල් එයාපෝට් එකේ. මේ වීඩියෝ එකේ මුලදී මම කිව්වා මෙදා සැරේ ටර්කිෂ් එයාර්ලයින්ස් සිලෙක්ට් කරගන්න රීසන් එකක් තියෙනවා. ඒ ගැන මම පස්සේ කියන්නම් කියලා. ඉතින් ඒ රීසන් එක තමයි අපි මේ ට්‍රිප් එක ප්ලෑන් කරද්දි හිතුවා මේ පාර ඉස්තාන්බූල් වල දවස් 2-3ක් නතර වෙලා ඉඳලා මේ සිටි එකේ ඇවිදලා කරලා එතකොට තුර්කි කෑම එහෙම රස බලලා ඒ එක්ස්පීරියන්ස් එක තරගෙනම ලංකාවට යන්න ඕනේ කියලා. ඩෙන්මාර්ක් ඉඳලා ඉස්තාන්බූල් වෙනකන් අපේ ෆ්ලයිට් එක්ස්පීරියන්ස් එක තමයි ඕගොල්ලොත් එක්ක මේ වෙනකන් ෂෙයා කරගත්තේ. ඉතින් ඉස්තාන්බූල් වල අපි මොකද කරේ? කොයි තැන් වලටද ගියේ? මේ හැම දෙයක්ම මම වෙනම වීඩියෝ සීරීස් එකකින් ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නම්. ඉතින් මෙතන ඉඳලා වීඩියෝ එකේ තියෙන්නේ ඉස්තාන්බූල් ඉඳලා ලංකාවට ෆ්ලයි කරපු ෆ්ලයිට් එක්ස්පීරියන්ස් එක. 3 days later.
ada dua yang ස්තාන්බූල් එයාපෝට් එක කියන්නේ ලෝකෙ තියෙන කාර්ය බහුලම එයාපෝට් එකක්. ඉතින් අපි මෙතෙන්ට ටිකක් වෙලාව තියලා ආවා. ඒක නිසා අපිට පුළුවන් වුණා වටපිටාවේ පොඩ්ඩක් ඇවිදලා කරලා මේක ලස්සන බලන්න. ඇත්තටම එයාපෝට් එක හරිම ලස්සනයි. මොකද අපි ආවේ රාමදාන් පීරියඩ් එකේ නිසා එයාපෝට් එකත් හරි ලස්සනට ඩෙකරේට් කරලා තිබුණා. ඉතින් මේ දවසේ අපිට ස්තාන්බූල් ඉඳලා කොලම්බෝ වලට තිබුණේ පැය 8ක වගේ ෆ්ලයිට් එකක්. ඉතින් මේක ටිකක් කම්ෆර්ටබල් අපි කලින් ආපු ෆ්ලයිට් එකට වැඩිය. ඒ වගේම මේකේ මට මතක විදිහට පැසෙන්ජර්ස්ලා 300 ගාණක් වගේ බෝඩ් කරන්න පුළුවන්. මෙතන ඉඳලා වීඩියෝ එකේ ඉස්සරහට වැඩිපුරම තියෙන්නේ මෙන්න මේ ෆ්ලයිට් වින්ඩෝ එක through ගත්ත වීඩියෝස්. මම කැමතිම view එක. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක බලන ඔයත් ෆ්ලයිට් වින්ඩෝ එකෙන් මේ දකින ඒ ලස්සන view එකට ගොඩාක් කැමති ඇති කියලා. මේ ෆ්ලයිට් එක ස්තාන්බූල් වලින් ආවේ හවස 6 ගානකට. ඒ නිසා ඉතින් සන්සෙට් එකත් මේ විදිහට කැප්චර් කරගන්න පුළුවන් වුණා. ෆ්ලයිට් එකේ මගේ ආසම වෙලාව තමයි මේක. මට මතක විදිහට මේ ෆ්ලයිට් එකේ අපට මීල්ස් දෙකක් හම්බුණා. ඉතින් ඊට පස්සේ මේ විදිහේ පුංචි ට්‍රීට් එකකුත් අපිට ලැබුණා. කාලවේල ඔක්කොම කරලා අපි පැය ගාණක් හොඳට නිදාගත්තා. ඊට පස්සේ ඉතින් අපි ඇහැරුනේ ලංකාවට ලෑන්ඩ් කරන්නයි හදන්නේ කියලා කැප්ටන් දීපු ඇනවුස්මන්ට් එකට. ඉතින් ඒ වෙලාවේ නම් මාරම එක්සයිට්මන්ට් එකක් තිබුණේ. ඉතින් හරිම සතුටුයි. අපි ලංකාවට ලෑන්ඩ් කරේ ලංකාවේ වෙලාවෙන් උදේ 5 ගානකට. ඉතින් ඈතින් සන්රයිස් එක පේනවා. ඒකත් මේ විදිහට කැප්චර් කරගන්න පුළුවන් වුණා.
ඔන්න එහෙනම් අපි ලංකාවට ආවා. ඩෙන්මාර්ක් ඉඳලා ලංකාවට ආපු අපේ මේ ජර්නි එකේ ෆ්ලයිට් එක්ස්පීරියන්ස් එක ගැන කිව්වොතින් 10 out of 10 දෙන්න පුළුවන්. මොකද ටිකට් පර්චස් කරන තැන ඉඳලා ලෑන්ඩ් කරන තැන වෙනකම්ම මේ ප්‍රොසෙස් එක හරිම ස්මූත් වෙල් ඕගනයිස් ප්‍රොසෙස් එකක් තිබුණා. ඉතින් අපි ඇවිල්ලා හැපි පැසෙන්ජර්ස්ලා. එහෙනම් ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් ඕගොල්ලන්ට අරගෙන එනකම් thanks for watching. bye bye.